ආයුබෝවන් ට්‍රිපල් ප්‍රොමෝෂන් වෙතින් අපි අද ඔයාලට අරගෙන ආවේ කළුතර දිස්ත්‍රික්කයේ ඉංගිරිය නගරයේ පිහිටලා තිබෙන තනි තට්ටු නිවසක් හා තට්ටු නිවසක් සම්බන්ධවයි. රත්නපුර අධිවේගී මාර්ගයට කිලෝමීටර් 1ක් දුරින් ප්‍රධාන පාසල්, බැංකු, සාප්පු සංකීර්ණ වලට ඉතාමත් පහසුවෙන් ළඟා වෙන්න පුළුවන්. මෙම තනි නිවස කාමර දෙකක් මුළු තැන් ගිය සාලේ නාන කාමරයකින් හා කෑම කාමරයකින් සමන්විත වෙනවා. තට්ටු නිවස උඩුමහල සාලේ කාමරේ නාන කාමරයකින් සමන්විතයි. පහත මහල කෑම කාමරයකින් සහ මුළුතැන් ගෙයකින් සමන්විත වෙන අතර පඩිපෙළ පිටතින් පිහිටලා තිබෙනවා. විදුලිය, නළ ජලය, ලින් ජලය, දුරකථන පහසුකම් වලින් සමන්විතයි. නිවසට ළඟා විදායක පුළුල් මාර්ගයක් සහිතයි. සින්නක්කර සහිත ඉඩමක්. භූමි ප්‍රමාණය පර්චස් 11.5ක ඉතාමත් වටිනා බිම් කොටසක්. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා දැනගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වටිනා ඉඩම් නිවාස සම්බන්ධ තොරතුරු දැන ගැනීමට අපගේ ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සමගින් එකතු වෙලා ඉන්න. එහෙමනම් ගිහින් එන්නම්. ආයෙමත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.